මේවා තමයි දාලා තියෙන්නේ මේන් බවුන්සර් විදියට බං මේ. පේනවනේ බොඩිය. ඔය බලන්න පෙන්නන්න බයිසෙප්ස්. පේනවනේ මේ අනිත් එක්කෙනා. මොකෝ තත්ත්වය? තත්ත්වය එන්න එපා කිව්වා. අය. බලන්න කිව්වා. ඔව් අපි ගොඩක් දුර නේද? හිටි එහෙම දෙන්න ඉවෙන්ට් එක. අන්තිමට මං ගියේ භ්‍රමණ එක. මේ මොකද වෙන්නේ? ප්‍රශ්න ප්‍රශ්න. ප්‍රශ්නයක් කියලා වැඩ වැඩ වැඩ. වීඩියෝ ෂූට් එක කියන්නේ නේද? අලුතෙන් එන්න තියෙනවා මේක මේ ආවට පස්සෙත් දාන්න ඊට කලින්. මියුසික් වීඩියෝ එකක් කරනවලු. මියුසික් වීඩියෝ එකක් කරනවා. මේක වීඩියෝ. ඊට කලින් දාන්න. මේක දාන්න ඊට කලින්. ඊට කලින් දාන්න. ඔය එකක්වත් දාන්න නෑ. එහෙනම් තව එකක් එන්න තියෙනවා. තව එකක් අලුත් එකක් එන්න තියෙනවා. මමයි මෙයයි මෙයයි. එයයි මෙන්න මෙයත් තියෙනවා. තියෙනවා තව තව. හෝලා බුවනස්. මේ ඉන්නේ අශ්රෆ් අපේ කොක් බොයි බීස් නෑ මූණ හංග ගන්නවා. හරිද? මෙයා මෙතන මෙහෙම ඉන්නවා. හරිද මයික් එක අල්ලන්. එතකොට මෙහෙම රීසි ඇවිදන් යනවා. ඊට පස්සේ මෙහෙම ආන මෙයාගේ රැන්ඩම් පර්සන් කෙනෙක් හරිද? මෙයා රැන්ඩම් හරිද කොච්චර උනත් මෙයා තමයි එයාට කියලා දෙන්නේ විස්තර. හරිද? ඔයා රැන්ඩම් කොච්චර උනත් හරිද? ආ මේ මේ මෙතන මේ සැප්තැම්බර් 20 මේ ඔව් සැප්තැම්බර් 20 මේ ෂෝ එකක් තියෙනවා දන්නවද? ආ නෑ නෑ ආ එහෙමද? අර ඒ වගේ මේ රැන්ඩම් හරිද? රැපර් කවුද? ආ රැපර් කවුද? මං ස්මෝකි වලට තමයි ආස. රීසිත් මරු හැබැයි රීසි කියලා කොල්ලෙක් ඉන්නේ එයාත් මට්ට. නුවර ඇවිදින ගමන් ඉන්නේ අපි මේ දැන් වටේම ඇවිද්දා නුවර ටවුන් එකේ එහෙට මෙහෙට හැමතැනම ඇවිදලා ඉන්නේ. අපි ටෙරිටෝරියල් මාක් කරනවා වගේ නිකන් ලෝකෙ වටේ දුවනවා. මේ ආ මේ තු තුරීසි පෝස්ටර් ටික දාලා ඇවිල්ලා ගෙදර ඒ හින්දා අලවන්න විදිහක් නෑ අපි ඇවිදිනවා විතරයි. අපිට ඇත්තටම ආතක් පාතක් නැතුව අපි ලෝකෙ වටේ යනවා මේ වෙලාවේදී. ආතක් පාතක් නැතුව නංගි මං ගියා. ආ ආ නෑ මං මගේ වර්ගෙන් එකයි බං. මං පුරයි දං තුනයි ඈ. දෙකයි. එකයි. හරි. අඩේ ලස්සනට යනවා පිස්. තව ගහපන් ඔබ පිච් එක අවුට් උඹ මේ ඩ්‍රම්ස් එක මං හරි. ඩ්‍රම්ස් තමයි ගහන්නේ. මේ ස්ටික් එක කරකවනවා. මොකද්ද ඔය සින්දුව? දන්නේ නෑ බං. මේ මෙතන වීඩියෝ සරම් ෂූට් කරා. මහන්සි. දැන් මෙහා ගාන අපිට හොඳට කන්න තියෙන රෑට. නුවර ඇවිදලා ඇවිදලා ඉන්නවා. අපි දැන් යනවා මොනවා හරි ගන්න. හරි. අපි 30 වෙනි දැන් පස්සේ පළවෙනි ව්ලොග් එක අපි යනවා දැන්. අපි අයියව ගන්න එයාපෝට් එකට. ස්මෝකියෝ. වෙලාව කීයද? පාන්දර 4:21 වෙලාව ඒ ෆ්ලයිට් එක ලෑන්ඩ් කරන පහමාරට. අපි යනවා. අකි ඉන්නවා, ජූනියර් ඉන්නවා. නින්දක් නෑ. අකි ඉන්නවා. සැප්තැම්බර් 20. එයාගේ මල්ලි කෙනෙක් ඉන්නවා. එයා හයි කිව්වා. ගාඩ් වෙනුවට අරන් ඇවිල්ලා ඉන්නවා. හරි, අපි සැප්තැම්බර් 20. දැන් මේ යන්නේ පහම. Straight up. මං අහනවා, මං ආසයි ස්මෝක් තමයි මගේ ෆේවරිට් රැප් ආටිස්ට්. ස්මෝකිය බලන්න ඕන එයාපෝට් එකට එන්න. මේ ෂූට් එක දැන් හෙට තමයි එයා දාන් ඉන්නේ. ඉතින් අපි දැන් රෂ් එකේ ඔක්කොම we are planning everything. තාම සින්දුව නෑ. තාම සින්දුව ඉවර නෑ. තාම මම වර්ස් එක දාලා නෑ. මේක ගැන කතා කරන්න නම් මේක දාලා ඉවර වෙලා. අගි තරහ ගන්නද බොහොම ඉවසගෙන ඉන්නවා මේ වෙලාවේදී. හරි අපි ඉන්නේ එයාපෝට් එකේ. එයාපෝට් එකේ ලොකු අයියව ගන්න ඇවිල්ලා ඉන්නේ. අයියා එනවා. වරෙන් එන්නේ. සෙට් ඉන්නනේ අප. මොකද වෙන්නේ? ආ. මොකද වෙන්නේ? හරි අවුල නෑ. I ain't been home in weeks. ඈ? ආ ඉස්කොල්ලා. මොනවද ඔබ කරන්නේ? කෙට්ටු වෙන්නේ. කොහොමද සපත් දෙකක් අලුතෙන් හම්බෙලා ඔබ? හෙන්න හැපි එකේ ඉන්නේ ආ. රීසි ගිෆ්ට් කරපු සපත් දෙක. මං ගා මොකුත් නෑ. මේ තමයි අපේ ඔය දැන් සෙට් වෙලා ඉන්නේ. අපි දැන් යනවා සැලූන් එකට. අපි අපේ ලොකේෂන් එක ලොකේෂන් එක බීච් එක බීච් එකේ තියෙන ලස්සන ප්ලේස් එකක ඉන්නේ අපි. වැඩ කරන සීන් එකේ ඉන්නේ. අඩෝ ඉර ඉර මේ රීසි. සන් ඩවුන්. තේරෙනවද උඹට සඟෙන් මෙන් මගේ ශෝභා බටහිරි මිදිදුනේ උතුමේ අරෝරා. රයිට් අපි ඇවිල්ලා ඉන්නේ අකිගේ වීඩියෝ ෂූට් එකට. මෙයා තමයි වීඩියෝ කරන්නේ. අපි මං තමයි කරන්නේ කියලා තමයි මං දන්නේ. මේ මෙතුමා තමයි මේකප් කරන්නේ. කොහොමද හැරුණා තමයි කියන්නේ හැරුණා තමයි හැරුණා. ලස්සන ලස්සන. Alright, මොකද වෙන්නේ? ඊයේ තමයි අකේගේ ෂූට් එක ඉවර වුණේ. සෑහෙන බිසි වෙලා හිටියේ කලින් දවස් දෙකේම. අපි අද යනවා ආයි back to the event. යනවා මං ස්ටුඩියෝ එක පැත්තට. හරි බං. සුපිරියටම තියෙනවා. හදන්න තියෙන්නේ බං. ඒක අපි දාමුද ළඟ? හෙට අනිත් දාන්න පුළුවන් ඈ. මේක ආවනේ සීන් එකට. හොඳට ආවා නේ. අර දෙන්න ඉන්න ඕනේ ඔය. දෙන්න ඉන්න ඕනේ සීන් එක. උඹට තේරෙන ටෝන් එක හැදෙන එක. තව වෙන චුට්ටක් වෝකල් එක උස්සන්න තියෙනවා. චුට්ටක් උස්සන්න පුළුවන්. දැන් ආවම හරි. ඔව්. නෑ හරි දැන් තේරුණා. මොනවද දන්න ඕනේ මේ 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 අර මේ මට දැන් මේක නම් මට ඇහෙන වෝකල් එක. මේක හරි මේක හරි හරිද? මොකද තමයි සීන් එක? මේ කම්ප්‍රෙසර් එක තව පොඩ්ඩක් වැඩ දාන්න තියෙනවා මට. මේක පොඩ්ඩක් තද කරන්න ඕනේ මල්ලි. තව ටිකක් ඒ කියන්නේ මේ වෝකල් එක තද කරන්න ඕනේ. දැන් දැක්කද? ඒක තමයි අපිට අර මේ මොන හරි දේවල් ටිකක් අර මැද නෑ වගේ ඇහෙන්නේ. මං දාලානේ කම්ප්‍රෙසර් එක දැම්මේ නෑනේ බං. ඒකයි ප්‍රශාන්ත මේ අර අරගේ සද්දය ආවට පස්සේ ආස හිතුණානේ. කම්ප්‍රෙස් කරන්න ඕනේ නෑ කියලා හිතුණා. නයිස්. ඔව් ඒ ටික තමයි ප්‍රශ්නේ. ආ ලින්ක් කරන් ලින්ක් කරන් දැන්. ආයෙ වෙනස් කරනවා ඔය ටික. නෝමල් ෆස්ට් එක. ආ තල්ලේ. ගොඩක් ඒවා වෙනස්. හොඳයි. යන විදිය හොඳයි. මං කියන්නේ මේ හයිලයිට් එක නැතුව වෙන එකක් ගහමු. ආ ආ. හයි හයි එකක් ගහමු මේ අදිසය. අදිසය. ඔව්. අර සීන් එක කරමු එතකොට. කෙලින්ම ඒ කියන්නේ මේ දෙක ගහමු උඩම ගහමු කියලා කියන්නේ. උඩම ගහමු කියලා. හොඳයි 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 එහෙම. Smoker වගේ Pablo Escobar no se puede reprobar ඇතැමුන් නැතේ මෙල්ලොරක් දෙති ඉනාගෙන් බොවන් වෙති නිගා කෙල්ලොන්ටත් පෙවී නියාගෙන් පොදක් වෙලි විකාරෙන් දොඩක් වෙලි විකාරෙන් දොඩක් බොඩරේ බොසම. සවස හයේ සිට රෑ පුරා වේවි එන කලාකරුවන්ව පෝස්ටරෙන් පේවි විස්තර පහත ඇති අංකවලින් දේවි රෑ. මොකද කරන්නේ? රයිට් ගහන්න. ආ දැන් මෙහෙම කරමු මෙහෙම කරමු. එහෙම කරනවා එහෙම කරනවා එහෙම කරනවා ඩිස්රෙස්පෙක්ට් එකක් නේ. ඇක්ෂන්. හරි ඒක හොඳයි. දැන් මේකප් එකට ලෑස්ති වෙලා ඉන්නේ. මණි තමයි අපි මේකප් එක කරන්නේ. මණි තමයි අපේ මේකප් ආටිස්ට්. Say hi. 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 Set නැද්ද? සෙට් නැද්ද බං? මේක ඔරිජිනල් පොලරොයිඩ්. ආ දැන් ඔරිජිනල් වල ඒක. මේ මෙහෙම කරන්න පුළුවන් මේ. මෙහෙම ටෝක් කරලා දෙනවා. අඩෝ නෑ ඒක ලස්සනයි නේ උඩ. ඒ උඹට ඒක ලස්සනයි නේ. ආ මේ සිරාවට සිරාවට කියන්නේ මේක ආ ලාවන එක ඉතින් අයියා I gonna get this scarf bro. ඒ නිසායි ජාතික බලධරි මගේ කුළුව එක. කටකට අත හිටියට සොල් එක. සිදුවට පැනලා පදම පල්වල කුළු බැඳගෙන එන්න එපා යන මූඩ් එක. අහගෙන මේ කියමන මේ ඇවිල්ලා බං උත්තරේ පියවන කලාව ප්‍රියතම කතාව කියනට අද අපි කලාවට බලතල පියනන ජීවිතේ ධාරාව ගමේ සියතට එක යමි පනේ තමන් පියවර. Okay, what's up? අපි ස්ටිල්ගේ hello සින්දුව ඉවර කරා. දැන් තමයි ඉවර වුණේ. It's all good. Been working. කියන්න මොන හරි. Yo, hello. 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 Hi කියන්න. Okay, අපි ෂූට් එක ඉවර කරලා ඉන්නේ. අපි දැන් යන්න තමයි ලෑස්ති වෙන්නේ. Hello. මට ස්ටිල් බැට් එකක් හදලා දෙනවා VC කියලා ගහන්න. Still. Still. Hello. Out soon. අපි යනවා හෂාන්ව හම්බ වෙන්න. ඉතින් එයා මේ දවස්වල ලස්සන වැඩක් කරගෙන යනවා. අපේක්ෂා රෝහලට කන්ට්‍රිබියුෂන් එකක් කරගෙන යනවා. ඉතින් අපි හිතුවා එයත් එක්ක එකතු වෙන්න එයාගේ කරන වැඩේට. අපි දැන් යනවා ඉතින් හෂාන්ව හම්බ වෙන්න. දාන්න බෑ. හලෝ. මේ මං ඔයාව දැක්ක මං බැහැලා ඉන්නේ මේ පාකින් එකට දාන ගමන් හලෝ වෙඩි. දැන් එන ගමන් ඉන්නේ. Hi. හරි. හරි. ඔයාලට කන්ට්‍රිබියුට් එක කරන්න. ඉතින් මේ මාතුල එයාටම කීයක් හරි මාර තියෙනවා. අපි ඉන්නේ පස්සේ ඒ පැත්තට එන්න ඕනේ. ආ ඒ ඩොනේෂන් එක කරන්න ඕනේ. මේ ගේට් එක තියෙන්නේ. එලා අපි කලිසම කැෂ්මියර් හදන්නේ. නෙවෙයි කියන්නේ. මේ ගාන තිබ්බත් ඔය ප්‍රශ්නයක් නෑ නේ. අර සමහර තැන් වල වෙනස් වෙනව නේද? ඔව් අන්න ඒක එකට යන්න ඕනේ එක. ඕනේ, තව ඕනේ, තව ඕනේ. හරි. ඔය travel show එකක් කරනවා. Really? Yeah, we went to Indonesia recently. දැන් තාම අපි එඩිට් කරේ නෑ. තාම We went to edit කරලා නෑ. Indonesia to do a show. ආ. අවර්ණ වූ තැන් වර්ණයකින් තවරන්න. ඔබට අතරමං වූ හැඟීමක් දැනේ නම් මේ විශ්වය අමතන්න. පැවැත්මක් නොමැත. Great. Nice. ඒ ටික ඔක්කොම එකට දාන්න පුළුවන් මට. ඔක්කොම කරලා ඉවරයි. ඉවරද? ඔව්. ආ. තව ඕනේද?.